ඔයාගේ CV එකත් රිජෙක්ට් වුණාද? මං අද කියලා දෙන්නම් පවර්ෆුල් CV එකක් කොහොමද හරියටම හදාගන්නේ කියලා. සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලව Discovery Details YouTube channel එකට. ඉතින් ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරලා bell icon එක touch කරලා අපි කරන අලුත්ම videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න. මම අද ඔයාලට කියලා දෙන්නම් ATS software එකට read කරන හොඳ powerful CV එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් දැන් ඔයා බලනවා ඇති මොකද්ද මේ ATS software කියන්නේ කියලා. ATS නැත්නම් Applicant Tracking System. ඉතින් ඩුබායි වල බහුතරයක් කම්පැනිස් මේ සිස්ටම් එක තමයි යූස් කරන්නේ ඔයාලගේ CVs රීඩ් කරගන්න. ඉතින් ඔයාගේ CV එක ඩුබායි වල ඔයා ඇප්ලයි කරපු කම්පැනි එකෙන් හෝ හොටෙල් එකෙන් රිජෙක්ට් වුණා නම් මේ හේතුව වෙන්න පුළුවන්. මම ඔයාලට කියලා දෙන්නම් හරියටම ඔයාගේ CV එක කොහොමද හදාගන්නේ කියලා. ඔයාලා වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව අවසාන වෙනකම් බලන්න වීඩියෝ එක. අවසානයේදී ඔයාට හැකියාව තියෙනවා හොඳ පවර්ෆුල් CV එකක් ක්‍රියේට් කරගන්න. මම මෙතන ක්‍රියේට් කරපු CV තුනක් තියෙනවා. මේක තමයි පළවෙනි CV එක. මම ඔයාට රෙකමන්ඩ් කරන්නේ ඔයාගේ CV එකත් මේ ටයිප් එකට ක්‍රියේට් කරගන්න කියලා. මම ඔයාට ස්ටෙප් බයි ස්ටෙප් එක්ස්ප්ලেইন කරන්නම් කොහොමද මේක ක්‍රියේට් කරගන්නේ කියලා. ඔයා රෙසියුමේ එක ක්‍රියේට් කරගන්නකොට හොඳට මතක තියාගන්න ඔයාගේ වර්ක් එක්ස්පීරියන්ස් මල්ටිපල් විදියට දාන්න එපා. ඔයාගේ ප්‍රොෆෙෂන් එක වේටර් වෙන්න පුළුවන්, සේල්ස්, හවුස්කීපින්, ලයිෆ් ගාර්ඩ් හෝ කැෂියර් වෙන්න පුළුවන්. හැබැයි ඔයා CV එක ඉන්ඩිවිජුවල් තමයි හදාගන්න ඕන. රයිට්, මම ඉස්සරහට එක්ස්ප්ලেইন කරගෙන යන්නම්. එතකොට ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද මේක කරන්න කියලා. රයිට්, මම CV එකේ උඩින්ම දාලා තියෙනවා නේම් එක දාලා තියෙනවා. මම ඔයාලට පිළිවෙලට කියාගෙන යන්නම්. මෙතන මම ලොකේෂන් එක දාලා තියෙනවා, ෆෝන් නම්බර් එක, Gmail address එක සහ LinkedIn එකේ link එක දාලා තියෙනවා. මගේ ඊළඟ වීඩියෝ එකේ මම ඔයාලට හරියටම කියලා දෙන්නම් කොහොමද හරියටම LinkedIn ප්‍රොෆයිල් එකක් හදාගන්නේ කියලා. මෙතන job summary එක දාලා තියෙනවා. මේක short and sweet දාගන්න. ඉතින් මම පල්ලෙහාට යනවා දැන්. මෙතන professional experience දාලා තියෙනවා. මේ දිගටම දාලා තියෙන experience ටික. ඉතින් මෙතන job role එකේ part එක මම යටින් දාලා තියෙනවා. මේක අනිවාර්යයෙන්ම මේක දාගන්න. මේකත් ගොඩාක් විස්තර දාන්න අවශ්‍ය නැහැ. ඔයා ඒකත් short and sweet දාගන්න. මේක තමයි second page එක. second page එකෙත් මම work experience එකක් මෙතන දාලා තියෙනවා. ඒක මම ටිකක් විස්තරාත්මකව තමයි දාලා තියෙන්නේ. ඉතින් ඔයාලගේ තියෙන work experience එකත් එක වෙනස් වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ විදිහට තමයි දාලා තියෙන්නේ. අපි දැන් පල්ලෙහාට මෙතන මම education එක දාලා තියෙනවා. education එක මම මේ විදිහට තමයි දාලා තියෙන්නේ. මෙතන පල්ලෙහෙන් මම දාලා තියෙනවා skills දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඔයා හොඳට මතක තියාගන්න CV එක ඔයා හදනකොට උපරිම page දෙකකට හදාගන්න. මම මේකට ෆොටෝ එකක් දාලා නැහැ. ඔයාට අවශ්‍ය නම් ෆොටෝ එකක් දාගැනීමේ හැකියාව තියෙනවා. මේක තමයි මම හදාගත්ත second CV එක. මේකෙත් මම උඩින්ම නම දාගෙන තියෙනවා. මම යටින් දාගෙන තියෙනවා අර වගේමයි ලොකේෂන් එක දාගෙන තියෙනවා, ෆෝන් නම්බර් එක දාගෙන තියෙනවා සහ Gmail address එක දාගෙන තියෙනවා. හැබැයි මම මේ CV එකේ LinkedIn එකේ link එක දාගෙන නැහැ. අපි පල්ලෙහාට යමු. පල්ලෙහෙන් මම summary එක දාලා තියෙනවා. මේ විදිහට තමයි මම දාගෙන තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. අපි පල්ලෙහාට යමු. පල්ලෙහෙන් professional experience එක දාගෙන තියෙනවා. ඉතින් මෙතන මම දාගෙන තියෙනවා currently ඔයාලා currently කොහේ හරි work කරනවා නම් ඒක තමයි මෙතන උඩින්ම දාලා තියෙන්නේ. අපි පල්ලෙහාට යමු. ඊට පස්සේ අනිත් work experience ටික මේ විදිහට තමයි දාගෙන තියෙන්නේ. අරකේ වගේමයි මේ විදිහට job role එකේ part එක දාගෙන තියෙනවා මේ විදිහට. ඉතින් මම මෙතනත් ඒ වගේම work experience එකක් දාලා තියෙනවා. අපි යන් second page එකට ඊළඟට. right, second page එකේ මම මෙතන උඩින් දාලා තියෙනවා education එක දාලා තියෙනවා. ඉතින් education එක මෙතන මම දාලා තියෙන්නේ O level සහ A level. ඔයාලට පේනවා ඇති. මේකේ නම් මම මේ CV එකේ නම් මම කලින් එකේ වගේ ලොකුවට work experience දාලා නැහැ. ඉතින් මම මෙතනින් දාලා තියෙනවා skills දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති skills මේ විදිහට තමයි දාලා තියෙන්නේ. ඉතින් මේකේ මම දාලා තියෙනවා මෙතන reference එකක් දාලා තියෙනවා. මෙතන දෙන්නෙක්ගේ reference දාලා තියෙනවා.
ඇත්තටම රෙෆරන්ස් මම රෙකමන්ඩ් කරන විදිහ රෙෆරන්ස් නම් ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඔයාලට කිව්වනේ මම මුලින්ම ඔයාලට එක්ස්ප්ලেইন කරපු CV එක තමයි මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ. ඒ CV එකේ උනත් ගැටලුවක් නැහැ. ඔයාලට මුලින්ම ඔයාලා කොහේ හරි කරන්ට්ලි වර්ක් කරනවා නම් ඒක ඔයාලට උඩින් දාගන්න පුළුවන්. ඉතින් අපි යන් ඊළඟ CV එකට මම ඔයාලට ඒක පෙන්නන්නම්. ඒක මම කොහොමද ක්‍රියේට් කරගත්තේ කියලා. මම අපේ තුන්වෙනි CV එක ඉතින් කලින් අපි කතා කරපු CVs දෙකේ වගේම මේක උඩින්ම මම දාලා තියෙනවා ජොබ් සමරි එක දාලා තියෙනවා. ඉතින් කලින් CVs දෙකේ දාලා තිබ්බේ නෑ මම මේකට ඇඩ් කරලා තියෙනවා ෆොටෝ එකක් ඇඩ් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ මම පල්ලෙහෙන් දාලා තියෙනවා නේම් එක දාලා තියෙනවා. ඉතින් මම මෙතනින් work experience දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. මේ විදිහට තමයි දාලා තියෙන්නේ. ඉතින් මම මේ work experience වල මම මෙතන පල්ලෙහෙන් කලින් CVs වල මම දැම්මා ජොබ් රෝල් එකේ පාර්ට් එක. ඉතින් මම මේ වලට ඇඩ් කරලා නැහැ. ඔයාලට පේනවා ඇති. මෙතනින් මම දාලා තියෙනවා এডুকেෂන් දාලා තියෙනවා. ඉතින් මම මෙතන O level and A level තමයි දාලා තියෙන්නේ. මෙතන පල්ලෙහෙම රෙෆරන්ස් දාලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් මම මෙතනින් ආයේ යටින් e-signature එක දාලා තියෙනවා මේකේ. මම කලින් CVs දෙකේ නම් එහෙම දාලා තිබ්බේ නැහැ. ඉතින් මම මෙතනින් ආයේ personal details add කරලා තියෙනවා. ඔයාලා හොඳට මතක තියාගන්න මේ තරම් ඇත්තටම personal details අවශ්‍ය නැහැ. ඔයාලා දාගන්න location එකයි Gmail එකයි phone number එක සහ LinkedIn profile එකේ link එක අනිවාර්යයෙන්ම දාගන්න. ඉතින් මම මෙතනින් ආයේ පල්ලෙහෙන් දාලා තියෙනවා skill highlights කරලා දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ආයේ මම මෙතනින් languages 3ක් දාලා තියෙනවා. ඉතින් මේක තමයි අපේ තුන්වෙනි CV එක. right අපි දැන් අපේ CVs 3 ATS software එකට අපි දාලා බලමු කොහොමද final result එක. ATS software එක ඔයා open කරගත්තට පස්සේ ඔයාට මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන පල්ලෙහෙන් ඔයාට පේනවා ඇති green color එකට තියෙනවා upload resume කියලා. ඔයා මෙතන click කරගන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාට මෙතනත් ඒ විදිහටම click කරන්න තියෙන්නේ sign into your account කියන තැන. ඉතින් මම already sign up වෙලා තියෙන්නේ මෙතන. ඔයාට දැන් බලා ගන්න පුළුවන්. right ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙතන open වෙනවා. ඔයා මේ side එකට mouse එක අරගෙන ගිහිල්ලා ඔයා මෙහෙම click කරගන්න. right මෙතන දැන් ඔයාට ඔයාගේ CV එක upload කරන්න තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. ඉතින් ඔයාගේ CV එක අප්ලෝඩ් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පේනවා ඇති ඔයාගේ CV එක process වෙන විදිහ. CV එකේ හැමදේම read කරනවා මේ system එකේ. අපි බලමු final result එක කොහොමද කියලා. ඉතින් මෙතන දැන් වැටෙනවා preparing your resume review just a second කියලා. අපි බලමු කොහොමද කියලා final result එක. right ඉතින් මෙතන අපිට final result එක දීලා තියෙනවා your resume score 68 out of 100. ඉතින් මේකේ ඔයාගේ 68% overall පෙන්නනවා ඔයාගේ CV එක. right අපේ දෙවෙනි CV එකත් මේ විදිහට ATS software එකට අපි upload කරගෙන බලමු. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මේ විදිහට CV එක අපේ ඇනලයිස් වෙනවා. බලමු මේකෙත් අපි කොහොමද කියලා ෆයිනල් රිසල්ට් එක. ඉතින් කලින් එකේ වගේම ඔයාලට පේනවා ඇති preparing your resume review just a second කියලා මෙතන වැටලා තියෙනවා. අපි බලමු කොහොමද කියලා ෆයිනල් රිසල්ට් එක. ඉතින් මේකේ ඔයාලට පේනවා ඇති මේකේ 25% තමයි මේකේ overall පෙන්නන්නේ final result එක. මම පල්ලෙහාට ගිහලා ඔයාලට පෙන්නන්නම්.
ඉතින් මේ විදිහට මේ සිස්ටම් එකෙන් ඇනලයිස් කරගෙන තියෙනවා අපේ CV එක. රයිට්, අපි තුන්වෙනි CV එකත් අපි software එකට දාගෙන බලමු කොහොමද result එක කියලා. ඉතින් තුන්වෙනි CV එකත් ඔයාලට පේනවා ඇති read වෙනවා මේ විදිහට. අපි බලමු final result එක කොහොමද කියලා. ඉතින් අපිට final result එක මේ විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේකේ overall එකයි පෙන්නලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති. ඉතින් මේකේ අපි පල්ලෙහාට ගිහිල්ලා බලමු. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති කොහොමද කියලා අපි මුලින් හදාගත්ත CV එකත් එක්ක compare කරාට පස්සේ ඔයාලට තේරෙනවා ඇති වෙනස කොහොමද කියලා. මම කලින් කියපු විදිහට ඔයාගේ CV එකත් ක්‍රියේට් කරගෙන ATS software එකට දාගෙන බලන්න. ඔයාට අනිවාර්යයෙන්ම හොඳ result එකක් බලන්න පුළුවන්. මම පල්ලෙහා description එකෙන් දාන්නම් ATS software ගේ link එක. ඔයාට තියෙන ගැටලු මට කමෙන්ට් කරන්න. මට පුළුවන් උපරිම විදිහට ඔයාගේ ගැටලු වලට පිළිතුරු දෙන්නම්. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. මේ වගේ තවත් වටිනා වීඩියෝ එකක් අරන් ඔයාට සුබ දවසක්.